ආයුබෝවන්, මෙන්න දැන් ලැබුණු විශේෂ ප්‍රවෘත්තියක්. 2025 සාමාන්‍ය පෙළ විභාගයට අදාළ උපකාරක පන්ති වැඩමුළු සහ සම්මන්ත්‍රණ පෙබරවාරි 11 වන දින මධ්‍යම රාත්‍රියේ සිට තහනම් බව විභාග දෙපාර්තමේන්තුව සඳහන් කරනවා. එමෙන්ම විෂයානුබද්ධ දේශන සම්මන්ත්‍රණ වැඩමුළු පැවැත්වීමට උක්ත විභාගය සඳහා අනුමාන ප්‍රශ්න පත්‍ර ඇතුළත් ප්‍රශ්න පත්‍ර මුද්‍රණය කිරීම සහ ඒවා බෙදා හැරීම විභාග ප්‍රශ්න පත්‍රවල ප්‍රශ්න ලබා දෙන බවට හෝ ඒ හා සමාන ප්‍රශ්න ලබා දෙන බවට පෝස්ටර්, බැනර්, අත්පත්‍රිකා, විද්‍යුත් හෝ මුද්‍රිත මාධ්‍ය මගින් ප්‍රසිද්ධ කිරීම හෝ එවැනි දා ළඟ තබා ගැනීම සපුරා තහනම් බවයි එම දෙපාර්තමේන්තුව සඳහන් කරන්නේ. එසේම යම් අයෙක් හෝ ආයතනයක් හෝ වෙනත් පාර්ශවයක් මෙකී නියෝග නොසලකා ක්‍රියා කරනු ලැබුවහොත් ඒ තැනැත්තා හෝ ආයතනය හෝ එම පාර්ශවය වරදකරුවෙකු ලෙස සැලකෙනවා. ස්තුතියි රැඳී සිටියාට.